ඔයාලා හැම කෙනෙක්ම අදත් මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මේ ලබන්නා වූ නවවසර ආශිර්වාදයෙන් පිරි සුබම සුබ නවවසරක් වේවා කියලා මම හදවතින්ම ඔයාලා හැම කෙනෙක්ටම ප්‍රාර්ථනා කරනවා. ඉතින් මේ වීඩියෝ එකත් මම ඔයගොල්ලන්ට හිතුවා behind the scene වීඩියෝ එකක් attach කරන්න ඕනි කියලා. මොකද ගොඩක් අය ඉල්ලලා තිබ්බා. ඉතින් මම wish කරන කම අනිවාර්යෙන් මේකත් ඔයගොල්ලන්ට දීලා යන්න හිතුවා. ඉතින් මේ වීඩියෝ ගැන අනිවාර්යෙන් දේවල් දෙකක් කියන්න ඕනේ. මොකද මේ වීඩියෝ එකේ මට ඉන්ටරැක්ට් කරන්න හම්බුන්නේ නැහැ. අතරම behind the scene වීඩියෝ එකත් එක්ක. මොකද එදා පළවෙනි දේ තමයි වැස්ස දවසක්. ඉතින් ගොඩක් මට වුණා තනියෙන් බඩුත් අරගෙන කැම් එක ප්‍රොටෙක්ට් කරන්නයි මගේ බෑග් එකේ තියෙන අනිත් දේවල් තෙමින් නැති වෙන්න තියාගන්නයි ෆ්ලෑෂ් එකත් එක්ක. ඉතින් දෙවනි දේ තමයි අපි දෙන්නෙක් විතර හිටියේ. මගේ වෙන කවුරුත් යාළුවෝ හිටියේ නෑ. ඉතින් ෂූට් කරපු මමයි ෆොටෝ එක හිටියේ මගේ යාළුවෝ විතර හිටියේ. ඒ දේවල් දෙක නිසා අතරම මට මේ වීඩියෝ එකත් එක්ක ඉන්ටරැක්ට් කරන්න බැරි වුණා. ඒත් බය වෙන්න එපා. මේකේ ලස්සන ෆොටෝස් ටිකක් තියෙනවා. ඒක ගැරන්ට් කළම ඔයගොල්ලන්ට කියනවා. ඉතින් බලන්න, එන්ජොයි කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. තව මොනවා මේ වගේ දේවල් කැමති දේවල් ඔයගොල්ලන්ට ආස දේවල් බලන්න ideas තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. ඉතින් ගිහින් ඉන්න සුබම සුබ නවවසරක් වේවා.